Welcome to EPAL channel. EPAL research defined. EPAL research කියන මම වීඩියෝ එකක් කරා මම හොයන විදිහටම ඒක ඔලුවට දාගන්න කියලා. හැබැයි ඒකේ පොඩි තැන් දෙක තුනක් තියෙනවා පොඩක් sharp up කරලා කියන්න. ඉතින් ඒක ඒ වීඩියෝ එක මම suggestions වලත් දාන්න කාඩ් එක පෙන්න. ඒකත් බලන්න බලලා ඔයාට මෙන්න මේ තියෙන විදිහටත් කරගන්න. එතකොට ඔයාට තව items ටිකක් පෙන්නයි. ඉතින් මේක කරන්නේ ඔයාට හැම වෙලේම කවර හරි කිව්වොත් items නැහැ කියනවනේ. ඉතින් මේකෙන් පොඩි idea එකක් ගන්න පුළුවන්. පොඩි නෙමෙයි ලොකු idea එකක් අරගෙන ඔයාට ඒක හරියටම කරන්න පුළුවන්. Find the best items. මේකේ තියෙන දේ තමයි හරිම items එක හොයාගන්න විදිය. ඉතින් මේක හරිම items එක හොයාගන්න නම් ඔයා mobile එකෙන් නෙමෙයි ඔයා laptop එකෙන්ම log වෙන්න. ඒ PC එකකින් ඒ version එකකින් තමයි මේක ගොඩාක් practically කරන්න පුළුවන් වෙන්නේ. මොකද spread එකකට යන්න පුළුවන් නැත්නම් phone එක උඩට පල්ලෙහාට යනකොට අපිට අර more to low කියන තැනවත් පෙන්වන්නේ නැහැ. ගොඩක් අඩුවෙන් පෙන්වන්නේ. ඉතින් ඒක උඩට ගන්න පුළුවන්. හරියටම ඔක්කොම information ගන්න පුළුවන් one screen එකකට අපිට මොකද PC එකකින් යන්න පුළුවන් නම් නැත්නම් අරකින් යනකොට බොහොම අඩු resources විදිහට යන්න තියෙන ඔයාලට මග හැරෙන අවස්ථා ගොඩක් වැඩි වෙයි. description එකේ වුණත් කොච්චර පල්ලෙහාට යන්න ඕනද නේද? මේ practical issues ගැන පොඩ්ඩක් බලන්න. right එතකොට PC එකෙන් කරනවා තමයි ගොඩක් effective. right number 1 මම මේක කලින් වීඩියෝ එකේ ඉන්ෆෝම් කරලා තියෙනවා එක්ස්ප්ලেইন කරලා තියෙනවා මම මේකෙත් පොඩ්ඩක් එක්ස්ප්ලেইন කරන්න. එක ඕපන් කරගන්න EPAL research item එක. FB එකට ගිහිල්ලා EPAL research කියලා hashtag EPAL research යවුවොත් ඕන තරම් items එනවා තියලා දාන්න තියෙනවා. එක එකක් ඕපන් කරගන්න. ඕපන් කරගත්තම ඔයාට අලියේ කියන ඕපන් වෙන්නේ. right. ඔයා දැන් ඔයාගේ buy කරන item එක ඔයා ගිහිල්ලා buy කරන්න. මේක buy කරන වෙලාව කරන්න ඕන කියන එක තමයි මම කියන්නේ. ඇයි මම ඒක කියන්නේ කියලා මම කියන්න. right. ඔයා දැන් අරක ඕපන් කරලා already තියෙනවා. ඒක පැත්තකින් තියන්න. right. ඊට පස්සේ ඔයා ගිහිල්ලා right add to cart දාගන්න ඔයා purchase කරන්න යන item එක කියනවා dropship කරන්න යන item එක. if you have an order you should purchase it නේ. කියනවා fulfill කරන්න ඕනේ order එක right. ඔයා ඒක cart එකට දාගන්න. cart එකට දාගද්දී ඔයාට දැන් පෙන්නනවා AliExpress will show you the best results. ඔයාට එතකොට දැන් මම සර්ච් කරපු එකත් සමගාමී වෙනවයි ඔයා බයින් කරන ඕකේ මික්ස් එකක් ඔයාට පෙන්නනවා. ඇයි ඒ හොඳම රිසල්ට්ස් එක පෙන්නන්නේ? ඔයා බයි කරන්න යනවා කියලා හිතලා. ඔයා කාට් එකට දාගන්නේ ඒකයි. ඔයා බයි කරන්න ඇත්තටම item එක බයි කළ යුතුයි. එතකොට තමයි හොඳ එක පෙන්නන්නේ. නැත්නම් ඔයා එක්කත් ඒක violator මම ඊළඟ slide එකේ කියන්න. එතකොට ඔයා දැන් ඕපන් කරපු දැන් EPAL research එක ඒක ඕපන් කරගෙන තියෙනවා. ඒක ඕපන් කරගෙන උන්න දැන් ඔයාගේ ඇත්තටම බයි කරන්න යට මේ. එතකොට ඔයාට අරකේ මේ පොඩි dialog box එකක ඕපන් වෙලා පෙන්නනවා right items මේ ගත්ත කට්ටිය buyers who bought this buy this කියලා ඒ කියන්නේ මේ ගත්ත කට්ටිය මේකත් buy කරා කියන එක පෙන්නනවා. ඊට අමතරව අපිට AliExpress එකෙන් හිතනවා right මෙයා දැන් මේක purchase කරන්න යන්නේ. තව හොඳම තියෙන items එක කියලා ඒගොල්ලෝ තව හොඳ මේවා පෙන්නනවා. අන්න ඕක තමයි ගන්න ඕනි effect එක. කරන්නම් ඔයාලා EPAL research කරනවා EPAL research අමතක කරන්න ඔයා කරන්නම් ඔයාලා කරත් හරියන්නේ නැහැ. ඔයා ඒ වෙලාවේ buy කරන්න යනකොට buy මේ පෙන්නන එක ටික තමයි ඔයාට හොඳටම වෙන්නේ. එන්න එතකොට එකක් ඕපන් කරලා right click කරලා ඔය පෙන්නන ඔක්කොම ටික ක්ලික් මේව කරගන්න. කරගෙන ඔයා purchase කරන්න fulfill කරන්න order එක fulfill කරාට පස්සේ අන්න අර වගේ ගිහිල්ලා ඔයාගේ wish list එකට දාගන්න. ඒව already open. ඒව wish list එකට දාගද්දි ඔයාට තව ඒවා පෙන්නයි. ඉතින් මේක නොනවතින දෙයක් දිගින් දිගටම යනවා. ඉතින් ඒකයි කියන්නේ මම දැකලත් නැති වෙන කවුරුත් දැකලා නැති අමුතුම items හොඳම items ඔයාලට ලැබෙයි. remember to buy if not results may vary. buy කරේ නැත්තම් results vary වෙයි. මොකද එතකොට අලිකිනුත් detect වෙයි. ඔයා purchase කරන්නේ නැතුව නිකන් add to cart දාගන්න කෙනෙක් විදිහට. එතකොට අර තියෙන හොඳම items එක නෙමෙයි පෙන්වන්නේ. okay items එකක් පෙන්නන්නේ but still good. but එතනින් එහාට යන්න නම් buy කරන කෙනෙක්ට පෙන්වන items එක තමයි දැන් අපි කඩේකට ගිහිල්ලා කඩේක මොනවා හරි මේ භාණ්ඩයක් ගන්නකොට ඒකට add on sale එකක් කරනවා නම් sales girl හරි කවුරු හරි ඇවිල්ලා කියන්නේ හොඳම item එක පෙන්නනවා. right sir මෙන්න මේකත් හොඳයි මේක හොඳද මේක ගන්න මේක කියලා තියෙන. අන්න ඒ වගේ තමයි. ඒතර buy කරන්න යන කෙනාට තමයි හොඳම items එක පෙන්නන්නේ. ඒතර ඔයත් දරගන්න ඕන. ඉතින් මම එක කියන්නේ සමාජයේ මේවට උදාහරණ තියෙනවා. අපි ඒවා grab කරගන්න නැති එක තමයි ප්‍රශ්නේ තියෙන්නේ. මම හිතනවා මේකෙන් idea ගන්න පුළුවන් වෙයි කියලා. ඒක හරියට කරන්න. එතකොට නැති items ලැබෙයි. එතකොට ඔය item research හැමදාම items නැහැ කියනවනේ. ඉතින් ඒවට ගොඩාක් උත්තර ලැබෙයි. දැන් මම hand pick කියලා items paid service එකක් තියෙනවා. එතකොට මම වෙනම items දානවා. මේ හැම එකකම gap වෙලා තියෙන මොනවද? මෙන්න මේවල උදාහරණ. වෙන කිසිම magic එකක්වත් කිසිම දෙයක් නැහැ. ඉතින් ඒවා තමන් දැනගන්න ඕන කොහොමද ඒව grab කරගන්නේ කියන එක මේව කරගන්න. සමහර කට්ටිය වෙලා නැහැ. වෙලා නැති නිසා right okay මේ මේකක් හොයනවා අර මේකක් හොයනවා අදල බදලා දානවා. එහෙම නෙමෙයි. ඔයා මේකට කාලය දෙනවනම් ඔයා මේක ඇතුලේ කොච්චර grow up වෙන්න ඕනද කියන ඔයාට ඕනකම තියෙනවනම්
ඕන දෙයක් ඕන විදිහට කරන්න පුළුවන්. හැබැයි හරි විදිහට කරනවා නම් මේ item නැහැ කියන එකට උත්තර ඕන තරම් item නැහැ කියන එකට උත්තරයක් මෙතන තියෙනවා. උත්තර කිහිපයක් තියෙනවා. ඉතින් ඒක බලන එකයි ඒකට වැය කරන කාලෙයි Taman දැනගන්න කොච්චර විදිහට කරන්න ඕනද කියලා. නැත්තම් එන්නේ හැමදාම මට item එකක් නැහැ මට item එකක් නැහැ අන්න trending item අන්න winning items ඒව ටික හොය ඉන්නවා කාටවත් hot selling items නැහැ කාටවත් winning items නැහැ කාටවත් trending items නැහැ අපිට පුළුවන් hot selling items හොයාගන්න winning items හොයාගන්න trending items හොයාගන්න තමන්ගේම items වලින් අන්න ඒක තමයි formula එක හොයාගන්න ඕනේ ඉතින් ඔය formula එක දන්නේ නැති නිසා තමයි ගොඩක් කට්ටිය ඒව පස්සේ දුවන්නේ right ලෝකේ තියෙන ගොඩක් තියෙනවනේ tools තියෙනවා softwares තියෙනවා winning items මේවා items කියලා ඒ වල history පොඩ්ඩක් ගිහිල්ලා බලුවොත් ඕගොල්ලන්ගේ ඔළුවට තේරෙයි ඇයි මේගොල්ලෝ මෙහෙම winning items දෙන්නේ ඇයි මේක දෙන්නේ මොකටද promotions මොකද්ද promote කරන්නේ ඒගොල්ලන්ගේම items ඉතින් ඕක පොඩ්ඩක් හිතන්න හිතුවොත් හොඳ උත්තරයක් ලැබෙනවා right channel එකේ තියෙන ගොඩක් දේවල් ඉතින් ඒවත් බලන්න find what customer love to watch මෙන්න මේකත් උඩට දාගන්න find what customers love to watch not to buy buy කියන එක ඊළඟ ස්ටෙප් එක. මුලින්ම කස්ටමර් දකින්න ඕන. දැනගෙන දැකලා ඒකට කැමති වෙන්න ඕන. අන්න ඒ වගේ අයිටම්ස් එක මුලින්ම මේව කරගන්න. කස්ටමර් කෙනෙක් විදිහට හිතන්න. ඉතින් කස්ටමර්ස්ලා විදිහට හිතනවා නම් අපි කස්ටමර්ස්ලා විදිහට දැනගන්න ඕන. ඉතින් රිසර්ච් වල තව වීඩියෝ එකක් මම ඉස්සරහට කරන්නම් කාලය ලැබෙන මැනේජ් කරගෙන ඒකෙත් ගොඩක් දේවල් ඕකට දැනගන්න පුළුවන් වෙයි. පොඩි දෙයක් විදිහට කියනවා නම් අපි මේ ලංකාවේ තියෙන ෆ්‍රේම් එකකින් එළියට ගිහිල්ලා හිතුවොත් අපිට ගොඩක් දේවල් දැක ගන්නත් කරන්නත් හැකියාව ලැබෙයි. අපි ෆ්‍රේම් එක ඇතුලේ ඉන්න ඕන නම් තමයි අපිට හිතෙන්නේ නැත්තේ මොකද්ද කස්ටමර් හොයන්නේ මොනවද කස්ටමර් දකින්න කැමති ඒ වගේ දේවල්. මොකද අපි දකින්න කැමති එළියට ගියාම ලංකාවේ වැඩිපුර තියෙන්නේ ඕපදූපයි ඒවනේ. ඒවනේ දකින්න කැමති. එහෙම නෙමෙයි. අපි හැම දෙයකින්ම බලන්න ඕන මොනවද දකින්න පුළුවන් මොනවද අපිට ගන්න පුළුවන් කියන. ඉතින් හැමදේම ප්‍රොඩක්ට් එකක් ලැබෙනවා කියලා හිතුවොත් ඔයාට දකින්න විදිය වෙනස් කරගත්තොත් ඕන තරම් ප්‍රොඩක්ට්ස් තියෙයි හොයාගන්න. ඉතින් ඒකට හොඳ effort එකක් හොඳ push එකක් හොඳ තල්ලුවක් ඔයාට ලැබෙයි ඊපල් රිසර්ච් වලින්. ඉතින් ඒකෙන් ගන්න දෙයිනුත් ඔයා ගොඩක් දේවල් කරගන්න හැකි වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. ඊට අමතරව Facebook group එකේ #epelresearch කියලා මේව කරොත් ඔයාට පෙනේ ගොඩක් කට්ටිය ඒවා විකුණලක් තියෙනවා already. ඉතින් ඒවා හදාගෙන තියෙන ඒ items copy කරලත් එහෙම දාගෙන තියෙනවා. එහෙම copy කරන්න එපා මම කියන්නේ ඒ වලින් ID එකක් අරගෙන similar items හොයන්න. හොයාගෙන යන්න මේ item research කියන එක කවදාකවත් නවත්තන්න එපා. දිගටම කරන්න. ඔයාට item පේන්න පටන් ගනි. ඔයා දකි මේ item එක දැක්කම මේක විකිනන්න නැද්ද කියලා. ඒකට කාලයක් දෙන්න. ඒකට අත්දැකීම් එකතු කරගන්න. ඊට පස්සේ ඔයාට සම්පූර්ණ වෙයි. ඒකට හොඳ තල්ලුවක් තමයි මේ හැමදේම ලැබෙන්නේ. right මම හිතනවා දෙයක් ගන්න පුළුවන් නැති කියලා. good luck. Think wisely, don't work hard, work smart, happy selling. Please subscribe my channel. අපි channel එක ඉපල් හබ් එකත් subscribe කරන්න. යක්ෂකයා channel යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධකන ඉදිරියට යන්න අපිට challenge. And all the very best. Bring more to Sri Lanka. Happy selling.